ධර්මාචාර්යවරයා. ඒ අවස්ථාවේදී තථාගතයන්ෝ බයිෂජ්ජරාජ මහබෝසතුන් සමගින් දහම් සභාවේ බුදුන් පිරිවරා සිටි මහ පිරිස් ඉදිරියේ මෙසේ කියන්නේය. බයිෂජ්ජරාජය, මේ සභාවේ සිටින නොයෙක් දේව, නාග, යක්ෂ, ගාන්ධර්ව, අසුර, ගරුඩ, කින්නර, මහෝරග සහ මනුෂ්‍ය අමනුෂ්‍යයින්ද, භික්ෂු භික්ෂුණීන්ද, උපාසක උපාසිකාවන්ද, ශ්‍රාවක බෝධිය, ප්‍රත්‍යේක බෝධිය හා සම්මා සම්බෝධිය ප්‍රාර්ථනය කරනු පිරිස ඔබ දකීද? ඒ සියල්ලන් විසින් බුදුරදුන් සමීපයෙහි මේ සද්ධර්ම පුණ්ඩරික සූත්‍රයේ එක් ගාථාවක් නමුත් අසනු ලබයිද? එක් ගාථා ඛණ්ඩයක් නමුත් අසනු ලබයිද? නැත්නම් ඒ ධර්මය අසා එක් මොහොතක් චිත්ත ප්‍රීතිය ඇති කරගනු ලබයිද? ඒ සියල්ලෝම අනාගතයෙහි අනුත්තර සම්‍යක් සම්බෝධිය අත්කර ගනිති. මම අනාගත වාක්‍ය ප්‍රකාශ කරමි යනුවෙනි. බුදුන් වහන්සේ බයිෂජ්ජරාජයන්ට මෙසේද කියන්නේය. බයිෂජ්ජරාජ, තවද තථාගතයන්ගේ පරිනිර්වාණයෙන් පසුව වුවද යම් පුද්ගලයෙක් මේ සද්ධර්ම පුණ්ඩරික සූත්‍රයෙන් අඩුම වශයෙන් එකම ගාථාවක් හෝ ගාථා ඛණ්ඩයක් හෝ ශ්‍රවණය කරයිද? ඒ ගැන මොහොතකට හෝ සතුටු වෙයිද? ඔහුට මම පෙරසේම අනුත්තර සම්‍යක් සම්බෝධියට පත්වන බවට විවරණ දෙමි. නැවතද මෙම සූත්‍රය වැළඳගෙන කියවන, හඬ නගා කියවන, දේශනා කරන, උගන්වන, විස්තර කරන, පිටපත් කරන පුද්ගලයෙකු සිටීද? එක ගාථාවක් පමණක් මුත් කියවා සූත්‍රය දැක බලා ගන්නා අය සිටිද්ද? බුදුරදුන්ට මෙන්ම මේ සූත්‍ර ධර්මයට ගෞරව කරද්ද නොයෙක් මල් පහන්, සුවඳදුම්, මාලා තබා වන්දනය කරයිද? අලංකාර දජපතාක හා බියන් බඳවා තූර්යනාද පවත්වා ගරු බුහුමන් කරයිද? බයිෂජ්ජරාජයාණනි, එවැනි පුද්ගලයෙකු අතීතයේදී බුදුවරුන් ලක්ෂ කෝටි ගණනකට පූජා පැවැත්වූයේ ඒ බුදුවරුන් ඉදිරියේ ප්‍රාර්ථනා සඵල කළගන්වන ලද්දේ වනයි කියමි. සත්වයා කෙරෙහි පතලා වූ මහා කරුණාව නිසාම ඔහු මේ මනුලොව උපත ලැබුවේ යයිද මම කියමි. බයිෂජ්ජරාජ, ධර්මයේ පසු දවසදී බුද්ධත්වයට පත්වන්නේ කවර කෙනෙකුන්දැයි ඔබගෙන් විමසුවොත්, එසේ වන්නේද මේ පිරිස්මයයි ඔබ විසින් නිශ්චිතවම පෙන්වා දිය යුතු වන්නේය. ඒ කවර හේන්දයත් යම් කුල පුත්‍රයෙකු හෝ කුල දුවක් මේ සද්ධර්ම පුණ්ඩරික සූත්‍රය එක් ගාථාවක්, එක් පදයක්, එක් මොහොතක් නමුත් වැළඳගෙන කියවයිද? ඒ සූත්‍රයට නොයෙකුත් ආකාරයේ පුද පූජා, මල්, සුවඳදුම් දෙවයිද? සුවඳකූරු දල්වයිද? දජපතාක හා වස්ත්‍ර භාණ්ඩ පුදයිද? තූර්යනාද පවත්වයිද? දෑත් එක්කොට වැඳ නමස්කාර කරයිද? එසේ වූ පුද්ගලයන් හට ලෝකයාගේ ගෞරව සම්මානය ලැබෙන්නේය. බුදුරදුන්ට මෙන්ම දානමානාදිය පුද කරනු ලබන්නාහුය. මේ පුද්ගලයෝ වනාහි සම්‍යක් සම්බෝධිය අත්පත් කරගන්නා වූ මහා බෝසත්වරුන් වන බව ඔබ විසින් දත යුත්තේය. ලෝක සත්වයා වෙත පතලා වූ මහා කරුණාවෙන් යුතුව සද්ධර්ම පුණ්ඩරික සූත්‍රය විශේෂ කොට, විස්තර කොට, පුළුල් කොට දේශනා කළ හැකිවන පරිද්දෙන් මේ ප්‍රජාව අතර ඉපදීමට ඔවුහු අධිෂ්ඨානය කරනු ලැබුවාහුය.
මුළු සද්ධර්ම පුණ්ඩරික සූත්‍රයම වැළඳගෙන ඒ පූජාවන් කරනු ලබන්නා වූ යමෙක් වේ නම් ඔවුන් හට කවරනම් ආශ්චර්යයක් වන්නේද? බයිෂජ්‍ය රාජයාණනි, මේ බෝසත්වරු තමන් විසින් කරන ලද්දා වූ කුසලයන් නිසා ලැබිය යුතු ආනිශංසයන් සිය කැමැත්තෙන් අත්හර දමනු ලැබුවාහු. මාගේ පරිනිර්වාණයෙන් පසුව සත්වයනට අනුකම්පාවෙන්ම ඔවුන්ට මේ සූත්‍රය විස්තර කොට දේශනා කිරීම සඳහා මේ දුක් සහිත ලෝකයෙහි පහළ වූවාහුය. මාගේ පිරිනිවන් පෑමෙන් පසු යම් කුලපුත්‍රයෙක් හෝ කුලදුවක් විසින් රහසින්වත් එක් පුද්ගලයෙකුටවත් එක් වාක්‍යයක්වත් කියා දෙයිද, එසේ වූ විට ඔහු හෝ ඇය තථාගතයන්ගේ දූතයෙකු වන බව ඔබ දැනගත යුත්තේය. ඒ අය තථාගතයන්ගේ කාර්ය සඳහා උන්වහන්සේ විසින් එවන ලද්දාහු වෙති. එසේ හේයින් සභා මධ්‍යයේ සිටින්නා වූ පිරිස් මෙම සූත්‍රය අන් අය සඳහා පුළුල්ව සෑම තන්හිම දේශනා කරනවා යයි කියනුම කවරේද? බයිෂජ්‍ය රාජයාණනි, යම් පාපී පුද්ගලයෙක් තම සිත සම්පූර්ණයෙන් දුෂ්චරිතයෙන් පිරී පවතින්නේ බුදුන් ඉදිරියට පැමිණ කල්පයක් මුළුල්ලේම උන්වහන්සේට නින්දා පරිභව කරයිද, ඒ වරද සුළු වන්නේය. නමුත් සද්ධර්ම පුණ්ඩරීක සූත්‍රය කියවා සජ්ජායනා කරන භික්ෂුවකට, භික්ෂුණියකට හෝ ගිහියෙකුට හෝ එරෙහිව එකම එක දුෂ්ට වදනකින් අපවාද නගයිද, එහි වරද බොහෝ බරපතල වන්නේය. බයිෂජ්‍ය රාජ, මෙම සූත්‍රය කියවන පුද්ගලයන් හට බුදුන් වහන්සේ ආභරණය වන්නේය. මේ සූත්‍රය කියවන පුද්ගලයාගේ උරමත බුදුන් වහන්සේ වැඩ සිටින්නේය. එසේ වූ ඔහු යනේන සෑම ස්ථානයකදීම සියලු සත්වයන් විසින් ඔහුට නමස්කාර කටයුතු වන්නේය. දානාදී පූජා පැවැත්විය යුතු වන්නේය. නොයෙක් සුවඳ වර්ගයන් හා මාලාදාමයන්ගේ පූජාවන්ගේද, නොයෙක් දජපතාකයෙන් හා වස්ත්‍රාභරණයන්ගෙන්ද පූජා කොට, වටිනා සේදවියන්ද බැඳ පූජා කොට, තූර්යනාද පවත්වා වන්දනා කළ යුත්තේය. දිව්‍යාභරණ, දිව්‍ය වස්තුව පූජා කර යුතු වන්නේය. මා මෙසේ පැවසීමට කාරණා කවරේදයත් යමෙක් එක් මොහොතක පමණවත් මෙසේ දේශනා කරනු ලබන සූත්‍ර ධර්මය අසයිද, ඔහු එකනෙහි අනුත්තර සම්‍යක් සම්බෝධියට පැමිණෙන හේිනි. එම අවස්ථාවේදී තථාගතයන්ෝ නැවත ගාථාවකින් ප්‍රකාශ කරන්නේය. එහි විස්තර මෙසේයි. යමෙක් බුද්ධ මාර්ගයේ සිට ඒ තුළින් අවබෝධ කරගත හැකි වන්නා වූ සර්වඥතා ඥානය අත්කර ගැනීමට සද්ධර්ම පුණ්ඩරීක සූත්‍රය වැළඳ ගන්නා වූ පුද්ගලයාට නිරතුරුව දානමානාදිය පූජා කිරීමෙහි අනලස් විය යුත්තේය. ඔහු ඉතා ඉක්මනින් සර්වඥතා ඥානය ලබා ගැනීමට ප්‍රාර්ථනය කරන්නේ නම් මේ සද්ධර්ම පුණ්ඩරීක සූත්‍රය වැළඳගත යුතුය. එය වැළඳගත් අයට පුද සත්කාර කළ යුතුය. යම් පුද්ගලයෙකුට සද්ධර්ම පුණ්ඩරීක සූත්‍රය වැළඳ ගැනීමට හැකිවන්නේ නම් ඔහු බුදුන් දක්නා වූ ලෝකයා හට මහා කරුණාව දක්වන්නා වූ බුදුන් වහන්සේගේ දූතයෙකු වන්නේ යයි දත යුතුය. මේ උතුම් ධර්මයෙහි සද්ධර්ම පුණ්ඩරීක සූත්‍රයෙහි සඳහන් විය හැකිවන්නා වූ යමෙක් සිටිත්නම් ඔවුන්ට ලැබීමට තිබෙන්නා වූ සැපවත් සුගති ලෝකය
ඔහු අත්හැර දමන්නේය. සත්වයා වෙත උපන් මහා කරුණාව නිසා දුක් සහිත වූ මේ ලෝකයෙහිම උපදින්නේය. බෙබඳු වූ පුරුෂයන්ට තමන්ගේ නැවත ඉපදීම නැවත කුමන ස්ථානයක වන්නේදැයි තම තමන්ටම තීරණය කළ හැකි වන්නේය. ඒ අනුව ඔවුන් මේ අනුත්තර වූ ධර්ම සූත්‍රය දේශනා කිරීම සඳහා මෙලොව උපදිත්. සියලු සත්වයන්ට හිතයිශී වූ මේ ධර්ම දේශකයින්ට දිවමල්, දිවසලු සහ දිව්‍ය සුගන්ධය ආදී වූ දිව්‍යමය වස්තු සම්භාරයන් පිතිය යුතු වන්නේය. බුද්ධ පරිනිර්වාණයෙන් පසුව මේ අපවිත්‍ර ලෝකයේ මෙම සූත්‍රය වැළඳ ගන්නා වූ යමෙක් වෙත්නම් ඔවුන් හට ගෞරවයෙන් බුදුන්ට මෙන් වැඳ නමස්කාර කළ යුතු වන්නේය. නොයෙක් වස්ත්‍රාභරණයන් සහිතව මිහිරි ආහාර පානය පූජා කළ යුත්තේය. මේ බුද්ධ පුත්‍රයන්ගේ දේශනය එක් මොහොතක් හෝ ඇසීම භාග්‍යයක් කොට සැලකිය යුත්තේය. ධර්මයේ පසු කාලයේදී මේ සූත්‍රය පිළිගෙන වැළඳ ගන්නා වූ යමෙක් වෙත්නම් ඔහු මනුෂ්‍ය ප්‍රජාව අතර බුද්ධ කාර්ය ඉටු කිරීම සඳහා උන්වහන්සේ විසින් එවනු ලැබූ දූත පුරුෂයන් වන්නාහුය.